ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ මගේ පොඩ්ඩන්ට උදේට ඉස්කෝලේ යන්න කලින් මම කාලේ යන්න හදලා දුන්න උදේ කෑම වේලක්. ඉතින් විනාඩි 5න් 10න් අපිට මේ වගේ රස කෑම වේලක් හදා ගන්න පුළුවන්. මොකද පොඩ්ඩෝ ඉස්කෝලේ යන්න කලින් ඒගොල්ලන් බාත්රූම් ගිහින් ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් ඉටු කරගෙන තමයි මම ඉස්කෝලේට යවන්නේ. ඒක ඒගොල්ලන්ට දවසම ඉස්කෝලේ ඉන්න පහසුවක් වෙන නිසා ඉතින් එහෙම අවශ්‍යතාවයන් ඉටු කරගන්න ඒගොල්ලන්ට හොඳට බඩ පිරෙන්න කන්න දෙන්න වෙනවා උදේට. ඉතින් මම මේක හදන්නේ කලින් ඉතුරුලා තිබ්බ පාන් ගෙඩියකින් පොඩි පාන් ගෙඩියක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ පාන් ගෙඩියක් වෙනුවට ඕගොල්ලන් ළඟ තියෙන ඕන පාන් වර්ගයක් පෙති පාන් වර්ග උනත් ගන්න. වටේට පෙති පාන් එකේ වටේට ටික කපලා ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට පාන් ටික කුඩාවට කඩලා දාලා මම ඒක පෙඟෙන්න කිරි එකතු කරනවා. කිරි මම මිලිලීටර් 120ක් විතර වගේ එකතු කරනවා පාන් ටික පෙඟෙන්න. එකතු කරලා මේ විදිහට කලවම් කරගන්නවා. ඉතින් මම මේකට අද මම බිත්තර දෙකක් එකතු කරලා හදනවා බබාලා දෙන්නටම හදන නිසා. දැන් ඕගොල්ලන්ගෙන් පොඩ්ඩක් ඉස්කෝලේ පටන් අරන්නේ ලංකාවේ ඉතින් ඒ නිසා මම ඕගොල්ලන්ට මේ වගේ සතියෙම බබාලාට දෙන්න පුළුවන් උදේ කෑම වේල් ටිකක් අරන් එන්න අදහස් කරගෙන ඉන්නවා. ඉතින් මගේ බබාලාට හදලා දෙන උදේ කෑම වේල් මම ඕගොල්ලන්ට ඉදිරියේදී එහෙම වීඩියෝ එකකුත් දාන්නම්. ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ඉතින් මම රසානුව ගම්මිරිස් චුට්ටක් ලුණු ටිකක් පර්මිසන් චීස් ටිකක් මම චීස් එකතු කරේ පොඩක් රස කරගන්න. ඉතින් චීස් අවශ්‍යම නැහැ තියෙනවා නම් විතරක් එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ අපි අර හදාගත්ත පාන් මිශ්‍රණයට මේ බිත්තර මිශ්‍රණයත් එකතු කරන්න තියෙන්නේ. ඉතින් මේක තව රස කරගන්න ඕගොල්ලන්ට අවශ්‍ය ඕනෙම දෙයක් එකතු කරන්න පුළුවන්. එළවලු ටිකක් මස් මාළු ටිකක් තම්බලා ඉතින් ඕගොල්ලන්ගේ පොඩ්ඩන්ගේ රස අනුව ඕගොල්ලන්ට පුළුවන් එකතු කරන්න. ඉතින් මේ මිශ්‍රණය හදාගෙන මම පෑන් එකක් මේ විදිහට ලිපෙන් තියාගන්නවා. ඒකටත් මම තෙල් මේස හැන්දක් විතර එකතු කරනවා. මේස හැන්ද චුට්ටක් අඩුවෙන් එකතු කරනවා. මොකද පාන් ටික අඩිය පෑන් එකට අල්ලන්න නැති වෙන්න. ඉතින් මේ විදිහට අර හදාගත්ත මිශ්‍රණය එකතු කරලා තුනී කරගන්න තියෙන්නේ. ඉතින් මේකේ අනිත් එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් කුඩාවට හදන්න. සමහර බබල් ඉන්නවනේ කුඩා දෙවලට කන්න කැමති. අපේ බබත් පුතා එහෙමයි. පොඩි ප්‍රමාණ රොටි එහෙම පොඩි ප්‍රමාණ කන්න ආස. ඉතින් මම පහසුවට මේ වගේ ලොකුවට හදලා කෑලි කපලා දුන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් පොඩිවට එක එකක් හදන්න. ඉතින් එක පැත්තක් විනාඩි 2-3ක් තියලා අනිත් පැත්තට මේ විදිහට හරවගෙන මම ඒක උඩට තමයි තක්කාලි සෝස් ටිකක් එකතු කරන්නේ. ඉතින් මේ පීස් එකට ඔයගොල්ලන්ට පුළුවන් මම කලින් කිව්වා වගේ රස අනුව මේ දේවල් එකතු කරගන්න. මම එකතු කරේ තක්කාලි සෝස් ටිකක් මුලින්ම මම එකතු කරා මේ විදිහට. මේක උණුවෙන්ම තමයි රස. පුළුවන් තරම් උණුවෙන් බබාලාට කන්න දෙන්න තියන්න. මොකද හදලා දෙනවට තියලා පස්සේ දෙනවට වැඩිය ඒ වලින්ම හදලා දෙන්න පුළුවන් නම් වටිනවා. ඉතින් මම චීස් පෙති 2-3ක් මේ විදිහට එකතු කරගත්තා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් බබාලාට දෙන 4 චීස් එකතු කරන්නත් කුඩාවට මේ වගේ අතින් පොඩි කරලා දාලා එකතු කරන්නත් පුළුවන්. නැත්නම් මොසරෙලා චීස් එකතු කරන්නත් පුළුවන්. ඉතින් මම මේ විදිහට චීස් ටිකක් දිය වෙනකන් ලිපේ තියලා ලිප ඕෆ් කරලා උඩින් ඔරිගානෝ ටිකක් දැම්මා. ඊට පස්සේ ඔලිව් ගෙඩි චුට්ටකුත් උඩින් තිබ්බා. ඉතින් මෙතනදි තමයි ඕගොල්ලන්ට කැමති ඕන මිශ්‍රණයක් හදලා ටෙම්පරාදු කරලා හරි ඕගොල්ලන්ට බබා කැමති විදිහට ඕන මිශ්‍රණයක් හදලා ඕගොල්ලන්ට පුළුවන් මේක උඩින් තියන්න. පීස් එක උඩින් තියලා බබාලට කන්න දෙන්න. ඉතින් මම ඔලිව් ටිකකුයි රොකට් කොළ 2-3ක් තිබ්බා. ඉතින් එච්චර තමයි මම තිබ්බේ. මේ විදිහට රොකට් කොළ 2-3කුත් මම උඩින් දැම්මා. ඉතින් දැන් බබාලා දෙන්නම හවස් වෙනකන් ඉස්කෝලේ ඉන්නවා 4:30 වගේ වෙනකන්. ඉතින් ලොකු කාලයක් ඉස්කෝලේ ඉන්න නිසා මම මේ දෙන්නට උදේට කෑම වේල දීලා බාත්රූම් එකට එහෙම යවන්නේ නැත්තම් ඉස්කෝලේදී ටීචර්ලාට ඒක කරදරයක් වෙනවා. ඒ වගේම බබාලාටත් ඒක අපහසුවක් දැනෙන්න ඉඩ තියෙනවා බාත්රූම් එහෙම යන්න ඕන වුණොත්. ඒ නිසා මම උදේට බබාලා කැමති ඒගොල්ලන්ට ඉක්මනින් ලේසියෙන් කවා ගන්න පුළුවන් දෙයක් තමයි උදේට මේ ටිකේම හදන්නේ. ඒකට හේතුව එතකොට ඒගොල්ලන් හොඳට බඩ පිරෙන්න කනකොට අපිට පුළුවන් එයාලව බාත්රූම් එකට යන්න උදෙන්ම හැමදාම පුරුදු කරන්න.
ඉතින් මේක හරිම ලේසි. ඔයගොල්ලන්ගේ පොඩ්ඩොත් දැන් ඉස්කෝලේ පටන් අරන් තියෙන නිසා හදලා දීලා බලන්න. ආයෙමත් දවසක සතියෙම කෑම වේල් ටික අරගෙන මම එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.